2025 People's Award ශ්‍රීම් කාන්ට සම්මාන උළෙල ඊයේ රාත්‍රියේ මොනාච් ඉම්පීරියල් හෝටල් පරිසරයේදී උත්සවාකාරයෙන් පැවැත් වූ ආකාරයයි මේ. වසරේ ජනප්‍රියතම නළුවා ලෙස සජිත ඇන්ටනි සහ ජනතාවගේ නළුවා ලෙස හේමාල් රණසිංහ සම්මානයට පාත්‍ර වූ අතර ජනප්‍රියතම නිළිය වූයේ නෙත්මි රොසෙලුයි. ජනප්‍රියතම ටෙලි නාට්‍ය ලෙස සම්මානයට ලක් වූයේ හිරු ටීවී විකාශනය වන පාට කුරුල්ලෝ ටෙලි නාට්‍යයයි. වසරේ ජනප්‍රියතම හදවතේ ගායකයා ලෙස චාමර වීරසිංහත්, ජනප්‍රියතම ගායිකාව ලෙස ශශිකා නිශංසලාත් වසර ගණනාවක් නොකඩවා මෙවරත් සම්මාන හිමි කරගත්තා. ජනප්‍රියතම ගුවන් විදුලි නිවේදකයා ලෙස සියත FM නිවේදක අරවින්ද ලොකුගේ හිමි කරගත් අතර ජනප්‍රියතම රේඩියෝ වැඩසටහන ලෙස හිරු FM අරා පැස්පරා දිනා ගනු ලැබුවා. ජනප්‍රියතම රූපවාහිනී නිවේදක ලෙස මෙවරත් සම්මාන හිමි වූයේ දෙරණ නිවේදක චතුර අල්විස්ටයි. එසේම වසරේ ජනප්‍රියතම රූපවාහිනී නාලිකාව ජනප්‍රියම ප්‍රවෘත්ති සපයන්නා ලෙස හිරු ටීවී සම්මාන දිනාගත් අතර තාරුණ්‍යයේ ගුවන් විදුලි නාලිකාව ලෙස ජනප්‍රියතම ගුවන් විදුලි නාලිකාව ලෙසත් හිරු FM සම්මාන හිමි කරගත් අතර ජනප්‍රියතම රූපවාහිනී වැඩසටහන ලෙස හිරු ස්ටාර් හිමි කරගත්තා. එසේම වසරේ ජනප්‍රියම සහ තාරුණ්‍යයේ සංගීත කණ්ඩායම ලෙස රොෂාන් ෆර්නෑන්ඩෝ ප්‍රමුඛ ෆ්ලෑෂ්බැක් සංගීත කණ්ඩායම සම්මාන හිමි කරගනු ලැබුවා. ඔබ සැමට ටෙලිමැක්ස් අපෙන් උණුසුම් සුබ පැතුම්..